දැන් මේ පිහිය මේ විදිහට තියලා බෑ. ඉහළට හා පහළට up හා down arrow keys press කළාම ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි up arrow key එක press කරගෙන ඉන්න තුරු පිහිය ඉහළට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. හැබැයි ඉහළ කෙළවරේ ගෑවුන ගමන් ඉහළට ගමන් කිරීම නතර වෙන්නත් අවශ්‍ය වෙනවා. මම events click කරා. දැන් when up pressed block එක මේ විදිහට drag කරලා. දැන් මේ පුංචි තලේ click කරලා while තේරුවා. up මේ විදිහට තියමු. දැන් නැවත මම sprites click කරනවා. දැන් move 10 pixels north block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ click කරලා පිහිය තේරුවා. මෙතන මම 30 කියලා type කරා. දිශාව මම north විදිහට තියෙනවා. දැන් මම කිව්වා මේ පිහිය උතුරට ගමන් කිරීම ඉහළ කෙළවරේදී නතර වෙන්න අවශ්‍ය වෙනවා කියලා. අපි ඒ විධානය නිර්මාණය කරමු. මම sprites click කරනවා. දැන් මේ විදිහට පහළට ගිහිල්ලා edges block from moving block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා පිහිය තේරුවා. දැන් මේ විදිහටම down arrow key එක press කරගෙන ඉන්න තුරු පිහිය දකුණු දෙසට ගමන් කරන්නත් පහළ කෙළවරේදී නතර වෙන්නත් විධානය නිර්මාණය කරමු. මම events click කරා. දැන් when up press block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා while තේරුවා. up කියන තැන තියෙන පුංචි තලේ click කරලා down තේරුවා. දැන් නැවත මම sprites click කරනවා. දැන් move 10 pixels north block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ click කරලා පිහිය තේරුවා. මෙතන මම 30 කියලා type කරා. දිශාව මම south ලෙස වෙනස් කරනවා. දැන් මම කිව්වා මේ පිහිය දකුණට ගමන් කිරීම පහළ කෙළවරේදී නතර වෙන්න අවශ්‍ය වෙනවා කියලා. අපි ඒ විධානය නිර්මාණය කරමු. මම sprites click කරනවා. දැන් මේ විදිහට පහළට ගිහිල්ලා edges block from moving block එක මේ විදිහට drag කරන්න. දැන් මේ පුංචි තලේ click කරලා පිහිය තේරුවා. ඔන්න දැන් හරි.